ආ මොකද බලන්නේ? නින්ද ගියා. නැගිට්ටා. බඩගින්නක් ආවා. දන්නවද? දැන් වෙරික්වල බ්‍රික් හවුස් එකේ බිග් බුෆේ එකක් තියෙනවා වීකෙන්ඩ් එකේ. සති අන්තේ නෝනට කරදර කරන්නත් ඕනේ නෑ. එච්චර හිත හිත ඉන්නත් ඕනේ නෑ. ආව ගමන් උණුසුම් කොළ ගැඳ කෝප්පකින් පටන් අරගෙන ඕගොල්ලන්ට හිතේ හැටියට කිරිබත්ද, මොස්පාන්ද, පොල් රොටිද, ඉඳිආප්පද, ඒ විතරක් නෙමෙයි පොඩි උන් කැමති නම් නූඩල්ස් ඔන්න ඕගොල්ලන්ට දිවට දැන් රසයක් එක්ක කන්න පුළුවන්. මං බොරු නෙමෙයි කියන්නේ. මේ බලන්න. ඉතාමත් සාධාරණ මිලකට එක දෙක තියෙන තැනට එන්න ලේසි. බස් එකේ ආවත් පහසුයි. පයින් වුණත් එන්න පුළුවන්. මොකද ඈතක් මෑතක් නෙමෙයි බෙල් හන්දියේ. ඒ විතරක් නෙමෙයි. දන්නවනේ ව්‍යංජන කෝටියයි. කවුරුත් දන්නේ නෑ රෑට ආප්ප කෑවට දැන් උදේ ආප්ප තියෙනවා. බොරු නම් මේ මල්ලිගෙන් මං ආප්පයක් කරන් බලන්න. මෙන්න බලන්න. උණුසුම් ආප්පයක් මේ සීතල කාලේ. උණුවෙන් කන්න උදේට. කාලා හොඳ තේ එකක් බීලා සතුටින් යන්න පොකට් එකට බරක්. බ්‍රික් හවුස් බෙරි. දැන් වීකෙන්ඩ් බිග් බුෆේ. මමත් කැමතියි. ඔයගොල්ලත්.